ආයුබෝවන් විදෙස් රටක ස්ථිර පදිංචියට යන නිසා ඉතාම ඉක්මනින් විකුණන මේ ඉඩමට ලක්ෂ 20ක විශේෂ මිල අඩු කිරීමක් නිසා නැවත පළ කිරීමක් බව කරුණාවෙන් සලකන්න. මේ වටිනා ඉඩම ගැන විස්තර ඔයාට කියන්න අද පොඩි මල්ලි ඇවිත් ඉන්නේ හෝමාගම හයි ලෙවල් පාරේ පිටිපනට. ඒ සින්නක්කර ඔප්පු ප්ලෑන් ඉතාමත්ම නිරවුල් පර්චස් 10ක ඉඩම සහ මේ ඉඩමේ තියෙන දෙමහල් නිවස ඔයාට නොමිලේ ලබා දෙනවා. මේ ඉඩම ගැන සහ මේ නොමිලේ ලබා දෙන නිවස ගැන සම්පූර්ණ විස්තරයක් වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. ඔයාට මේ තැන මිලදී ගන්න අවශ්‍යයි නම් හිමිකරුවන්ගේ දුරකථන අංක තුනක් තිරයේ ඉහළින් සඳහන් කරලා තියෙනවා. ඔයා කතා කරන්න. මම මුලින් සඳහන් කළේ මේ ඉඩමේ පර්ච් එකක මිල. මේ මිලට පර්චස් 10 ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඔබට තෑග්ගක් හැටියට මේ දෙමහල් නිවස නොමිලේ ලබා දෙනවා. ඔයාගේ වටිනා ඉඩම නිවස වාහනය තවම විකුණ ගන්න බැරි වුණා නම් රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට පුළුවන් වගකීමක් සහිතව ඔබගේ ඉඩම නිවස වාහනය ඉතාම ඉක්මනින් විකුණලා දෙන්න. ඒ මේ ආකාරයේ ලස්සන වීඩියෝ වෙළඳ දැන්වීමක් නිර්මාණය කර ලෝකයේ සෑම රටකටම ප්‍රචාරය කිරීමෙන් මේ ගැන වැඩි විස්තර දැනගන්න පහත දුරකථන අංකයට අපට කතා කරන්න. ඉතා මිල අඩුවට සහ පහසු ගෙවීමේ ක්‍රමයට විකුණන ඉඩම් නිවාස ගැන ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්න පොඩිමල්ලි YouTube නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔබට ඉතා ලේසියෙන්ම ඉඩමක් නිවසක් මිලදී ගන්න පුළුවන්. සින්නක්කර ඔප්පු ප්ලෑන් ඉතාමත්ම නිරවුල් මේ පර්චේස් 10ක ඉඩම සහ මේ දෙමහල් නිවස තියෙන්නේ හෝමාගම මොරගහ එන ප්‍රධාන පාරට මුහුණලා. මේ තැන ඉඳලා පිටිපන නගරයට කිලෝමීටර් 4යි, හෝමාගම නගරයට කිලෝමීටර් 6යි, මොරගහ නගරයට කිලෝමීටර් 3යි, කොට්ටාව නගරයට කිලෝමීටර් 10ක වගේ දුරක් තියෙනවා. මේ පර්චේස් 10 ඉඩමේ මායිම් ඉතාම නිරවුල් පැහැදිලි. ඉඩම ඉදිරිපසින් හෝමාගම මොරගහ එන පාර, වම් පසින් මේ අඩි 20 ප්‍රධාන පාර ගම ඇතුළට තියෙනවා. දකුණු පසට තාප්පය සහ ඉඩම පිටුපසට ගල් බැම්මක් තියෙන නිසා මායිම් ඉතාමත්ම නිරවුල්. මේ ගෙවත්තේ පිරිසිදු ජලය තියෙන හොඳ ලිඳක් තියෙනවා. ඔබ මේ දකින්නේ ඒ ලිඳ. ඒ වගේම වෝටර් බෝඩ් ජලයත් ඔයාට ගන්න පුළුවන්. නිවසට විදුලිය අරගෙන තියෙන්නේ. මෙහි තියෙන නිවස සාලය, කාමරයක් සහ කිචන් එකක් සහිත සාමාන්‍ය නිවසක්. ඒ නිවසේ වහලයට ස්ලැබ් එක දාලා තියෙනවා. උඩ තට්ටුව ගොඩනගලා නැහැ. ඒ වගේම එළියෙන් ටොයිලට් එකක් තියෙනවා. පදිංචි වෙලා ඉන්න පුළුවන් හොඳම තත්ත්වයේ නිවසක්. ඒත් මේ නිවසට මේ හිමිකරු කිසිම වටිනාකමක් දීලා නැහැ. මේ ප්‍රදේශය ඉතාම ජනාකීර්ණයි. NSBM campus එක මේ ඉඩම සමීපයේමයි තියෙන්නේ. ඒ වගේම මේ ඉඩම ඉදිරිපසින් තියෙන හෝමාගම මොරගහ එන ප්‍රධාන පාර මං තීරු දෙකක් සඳහා සංවර්ධන කටයුතු ආරම්භ කරලා තියෙන නිසා ගමනාගමන පහසුකම් අතින් තවත් විශාල දියුණුවක් තියෙනවා. මේ ප්‍රධාන පාරට මුහුණලා මේ ඉඩම තියෙන නිසා ඕනෑම ව්‍යාපාර කටයුත්තකට මේ තැන ඉතාමත්ම වටිනවා සුදුසුයි. පහසුකම් අතින් ඉතාමත්ම ඉහළ මේ ප්‍රදේශයේ ඉතාමත්ම ඉක්මනින් සංවර්ධනය වන නිසා පෞද්ගලික කර්මාන්ත ශාලා විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම සංචාරක හෝටල් කීපයක් සහ පෞද්ගලික විශ්වවිද්‍යාල වගේම නිවාස සංකීර්ණත් තියෙනවා. ඒ නිසා ඕනෑම ව්‍යාපාරයකට සුදුසුයි මේ ව්‍යාපාරික බිම් කොටස. වර්තමානයේ මේ ප්‍රදේශයේ පර්ච් එක මිල ලක්ෂ 12කට වඩා අධිකයි. නමුත් මේ හිමිකරු හදිසි අවශ්‍යතාවය නිසා මේ ඉඩමට වර්තමානයේ කියන්නේ 8,50,000ක මුදලක් එක් පර්ච් එකකට. මුලින් සඳහන් කර තිබූ මුදලට වඩා ලක්ෂ 20ක විශේෂ මිල අඩු කිරීමක් යටතේ මේ ඉඩම ඔබට ලබා දෙනවා. දැන් මේ සින්නක්කර පර්චේස් 10 ඉඩමේ සම්පූර්ණ මුදල වෙන්නේ ලක්ෂ 85ක්. ඔබට මේ වටිනා නිවස නොමිලේ ලබා දෙනවා. ඔයා කතා කරන්න ඔයාට මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. ඔය තැනක් මිලදී ගන්න ලැබෙන එක ඔයාට ලොකුම ලොකු වාසියක්. මේ තැන පදිංචියටත් ඉතාම සුදුසුයි.. ප්‍රධාන ජනප්‍රිය පාසල් කීපයක්ම තියෙනවා. ඒ වගේම නාගරික පහසුකම් සියල්ලක්ම බැංකු, ෆුඩ් සිටි, සුපර් මාකට් ඇතුළු සියලු නාගරික පහසුකම් එක්ක ප්‍රධාන හයිවේ පිවිසුම කොට්ටාව, ඒ වගේම කොළඹට ඉතාමත්ම ඉක්මනින් ළඟා වෙන්න පුළුවන් කොළඹ නගරයට. මේ වගේ වටිනාම තැනක් මිලදී ගන්න ලැබෙන්නේ ඉතාමත්ම කලාතුරකින් නිසා ඔයාට දැන්ම කතා කරන්න හිමිකරුට. හිමිකරුගේ දුරකථන අංක තුනක් තිරයේ ඉහළින් සඳහන් කරලා තියෙනවා. දන්න අයටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එයාලටත් මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙයි. වටිනා තැනක්, වටිනා ඉඩමක්, වටිනා නිවසක් නිසා ඔබගේ වටිනා ඉඩම නිවස ඉතා ඉක්මනින් අලෙවි කරගන්න ප්‍රචාරක වීඩියෝවක් නිර්මාණය කරගන්න අපට කතා කරන්න. ගොඩක් ස්තුතියි පරිස්සමෙන් ඉන්න. ඔයාට තෙරුවන් සරණයි..